ආයිබෝවන් ඔයා මේක තුලා ඉන්නේ රුචිතාන් ෆොටෝග්‍රැෆි වෙතින් එන අලුත්ම වීඩියෝ සීරිස් එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් පහුගිය කාලේ කිහිප දෙනෙක් මම හෝ මොකක්ද මේ HDR මෝඩ් එක. ඉතින් ඒ වගේම HDR මෝඩ් එක enable කරගන්න ඒ වගේම HDR මෝඩ් එකේදී සිද්ධ වෙන සංසිද්ධිය මොකක්ද කියලා. ඉතින් ඒක හින්දා අද වීඩියෝ එකේදී කතා කරන්නේ HDR ෆොටෝග්‍රැෆි ගැන. ඉතින් වීඩියෝ එක වැදගත් වෙනවා කියලා හිතන නම් බලන්න subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න. ඉතින් ඒ වගේ මේ වීඩියෝ එක ඔයගලන්ගේ යාළුවන්ටත් ප්‍රයෝජන දෙනවා මතකද මේක share කරන්න, tweet කරන්න, email කරන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ HDR ෆොටෝග්‍රැෆි කියන්නේ high dynamic range photography කියන එකට. ඉතින් මම මෙතනදී කියපු dynamic range කියන එකේ තේරුම ආගේ කැමරා එකට capture කරන්න පුළුවන් අඳුරම තනයි ඒ වගේම දීප්තිමම තනයි අතර ආලෝකයේ වෙනසේ අනුපාතයට තමයි මෙන්න මේ dynamic range කියලා අපි හඳුන්වන්නේ. ඉතින් මේක අපි සාමාන්‍යයෙන් minus stops වලින්. ඉතින් දැනටමත් ඔයාගාව DSLR කැමරා එකක් තියෙනවනේ මේකදී අපිට stops 10ත් 12ත් අතර ප්‍රමාණයක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේකෙන් කියන්නේ ඔයාගේ කැමරා එකට capture කරන්න පුළුවන් අඳුරම තනයි ඒ වගේම දීප්තිමම තනයි අතර ආලෝකයේ වෙනසේ අනුපාතය 1ට 2 10 වෙනි බලයක් වෙන්න පුළුවන් කියන එක. ඉතින් මේ විදිහට බලනවාගේ ස්මාර්ට් ෆෝන් එක ගැන කතා කරොත් අපිට මේ තරම්වත් ස්ටොප්ස් ගණනක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඉතින් මේකදී අපිට ඩයිනමික් රේන්ජ් එක ස්ටොප්ස් 2ක් 3ක් 4ක් වගේ ප්‍රමාණයක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දවල් වල ඔයගොල්ලෝ ස්මාර්ට් ෆෝන් එක අරගෙන කැමරා ඇප් එක ඕපන් කරගෙන ඉතාමත් අඳුරු තැනකුයි ඒ වගේම ඉතාමත් දීප්තිමත් තැනකුයි දෙකට එකට අහු වෙන විදිහට ෆොටෝ එකක් කැප්චර් කරොත් සමහරවිට මේකේ ඩීටේල්ස් මේ ෆොටෝ එකට කැප්චර් නොවී තියෙන්න පුළුවන්. ඉතින් මේකට හේතුව ඔයගේ කැමරා ඇප් එකේ තියෙන ඩයිනමික් රේන්ජ් එක. ඉතින් දවල් වලක වාහනයක් ඇතුළේ ඉන්නවා නම් ඔයාලට තරමක් දීප්තිමත් තියෙන වාහනේ එළිය තියෙනවත් උතර හොඳට පේනවා. ඒ වගේම තරමක් අඳුරුව තියෙන අපේ වාහනේ ඇතුළේ තියෙනවත් අපිට හොඳට පේනවා. ඉතින් මේකෙන් කියන්නේ අපේ ඇහි හොඳ ඩයිනමික් රේන්ජ් එකක් තියෙනවා කියන එක. හැබැයි අපේ ඇහැ කියන්නේ හොඳ කැමරාවක් නන් නෙමෙයි. හැබැයි අපේ මොලේ කියන්නේ ඉතාමත් දියුණු මට්ටමක තියෙන ඉමේජ් ප්‍රොසෙස් එකක්. ඉතින් මේ ඉමේජ් ප්‍රොසෙස් එකෙන් ප්‍රොසෙස් වෙලා තමයි අපිට මෙන්න මේ විදිහට රූපරාම අපේ ඇහෙන් බලා ගන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඉතින් මේ සංසිද්ධියම අපේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන කැමරා ඇප් එකටත් අනිවාර්යයෙන්ම කරන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් මේකට තමයි තියෙන්නේ HDR mode කියන එක. ඉතින් ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක අරගෙන කැමරා ඇප් එක ඕපන් කරගත්තට පස්සේ මෙතනදී ඔයාලට බටන්ස් තුනක් බලා ගන්න පුළුවන් වෙයි. HDR on ඒ වගේම HDR off, HDR autos කියලා බටන්ස් තුනක් බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මෙතනදී ඔයා HDR on කළා ඔයාලට මෙන්න මේ විදිහට HDR photos capture කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ HDR photos ඔයාගේ DSLR කැමරාවකනොත් capture කිරීමේ හැකියාව දෙනවා. ඉතින් මේ කැමරා එකේ ඇති bracketing කියලා option එක. ඉතින් මේ BKT කියන option එක enable කළාත් ඔයාලට මෙන්න මේ විදිහට HDR photos capture කරන්න පුළුවන්. ඉතින් මේ HDR mode එක අපි enable කරගත්තට පස්සේ ඔයාගේ කැමරා app එක විසින් තප්පර ගාණක් අතුළු විවිධ exposures වලින් photos කිහිපයක් capture කරනවා. ඉතින් මේ photos ඔක්කොම එකට එකතු වෙලා තමයි අපිට මෙන්න මේ විදිහට HDR photo එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් දැන් ඔයාලට තේරෙනවද ඔයාගේ ස්මාර්ට් ෆෝන් එක පොඩ්ඩක් හරි හෙල්ලුවොත් ෆොටෝ එකක් බ්ලර් වෙන්නේ නැයි කියලා. ඉතින් මොකද විවිධ එක්ස්පෝසර්ස් වලින් තප්පර ගාණක් ඇතුළත ෆොටෝස් කිහිපයක් කැප්චර් කරගන්න ඕනේ නිසා. ඉතින් අලුතෙන් රිලීස් වුණ අලුත් ස්මාර්ට් ෆෝන් වලට ඇවිල්ලා තියෙනවා අලුත්ම ඔප්ෂන් එකක් HDR plus mode එක කියලා. ඉතින් මේකෙදි සිද්ධ වෙන්නේ තර සංසිද්ධියම තමයි. ඉතින් මේකේ ඉමේජ් ප්‍රොසෙස් එක ඉතාමත් දියුණු මට්ටමක තමයි තියෙන්නේ. ඉතින් මම අරකදී කිව්වේ ස්ටොප්ස් 4ත් 5ත් වගේ ප්‍රමාණයක් කැප්චර් කරන්න පුළුවන් කියලානේ. ඉතින් මේකෙදි ස්ටොප්ස් 10ක් 16ක් වගේ ප්‍රමාණයක් කැප්චර් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔය ටික තමයි HDR mode එකේදී සිද්ධ වෙන සරලම සංසිද්ධිය. ඉතින් ඕගොල්ලෝ දැනට මෙන්න මේ HDR photos capture කරලා තියෙනවා නම් ඕගොල්ලන්ගේ experience එක මතකද පල්ලෙන් comment කරන්න. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් මම capture කරන photos බලන්න ඕන නම් මෙන්න මේ පැත්තෙන් වෙන QR code එක scan කරලා මගේ Instagram එකේ follow කරන්න. ඉතින් ඒ වගේම පල්ල description එකේ link එක තියෙනවා. ඉතින් මේ link එක touch කරලා ඔයාලට මගේ Instagram එකේ follow කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලා දැනට මෙන්න මේ photography, videography, cinematography වගේ tips ඉගෙන ගන්න කැමති නම් මේ තප්පර පහ තුලට ඔයාලට මගේ channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න පුළුවන්. ඉතින් channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එක click කරලා ඔයාලට බොහොම ස්තුතියි. ඉතින් ඒ වගේ මේ වීඩියෝ බලුවාට ඔයාලට බොහොම ස්තුතියි. එහෙනම් මේ වගේ තවත් photography, videography, cinematography tips සමග ඊළඟ සතියේ අලුත් වීඩියෝ එකකින් ඉක්මනට පහමන ඔයගලන්ට සුබ දවසක්. මම රුචිතාන් ෆොටෝග්‍රැෆි